Arunaya.com web අඩවියට පිවිසෙන ඔබ සැමටම යහපතක්ම වේවා. 2013ක් වූ දෙසැම්බර් මස 16 වන සඳුදා දින සිට 2013ක් වූ දෙසැම්බර් මස 23 වන සඳුදා දින දක්වා ලග්න 12ට අනුව ලග්න පලාඵල. සිංහ ලග්නයෙන් උපන් ඔබේ රැකියා ස්ථානයේ දසවැන්නේ සඳු උච්ච ගමන් කරනවා. මේ අනුව රැකියා අපේක්ෂාවෙන් පසුවන අයට සුබයි. රැකියා ක්ෂේත්‍රයේ නියුතු අයට තම සේවා කටයුතු ඔබේ සතිය හොඳින් සිදු කළා. ඔබේ සේවය ලබා ගන්නේ අයගෙන් පමණක් නෙවෙයි, ඔබේ සේවා ස්ථානයේ උසස් නිලධාරීන්ගෙන් පවා පැසසුම් ලබා ගැනීමට වාසනාව හිමි වෙනවා. ඔබට ප්‍රසිද්ධිය කීර්තිය පවා හිමි වෙනවා. ආර්ථික අතින් ඔබට සුබදායක වන අතර ඔබට හදිසියේ තෑගි භෝග හා මුදල් ලැබීමක් පෙන්නුම් කරනවා. ඔබට හොඳ ශාරීරික සුවයෙන් කටයුතු කරන්නත් මේ සතියේ වාසනාව ලැබෙනවා. සතුරු කරදර වලින් නිදහස් වීමක් හෝ සතුරන් මිතුරන් කර ගැනීමක් පෙන්නුම් කරනවා. එහෙත් අධ්‍යාපන ක්ෂේත්‍රයේ නියුතු ඔබට අසුබයි. ඔබ ඒ ගැන සැලකිලිමත් වෙන්න. දරුඵල අපේක්ෂාවෙන් පසුවන සිංහ ලග්න කාන්තාවන්ටත් අසුබදායක යෝගයක් පවතින බැවින් ඒ අය හොඳ ශාරීරික සුවයෙන් කටයුතු කරන්න උත්සාහ ගන්න, සුළු අනතුරු ගෙන දීමට ඉඩ ඇති බැවින් ඒ ගැන සැලකිලිමත් වන්න. ඔබට වඩා සුබදායක දිනය වන්නේ ඉරිදා දිනය. ඔබට අසුබදායක දිනය වන්නේ සෙනසුරාදා දිනය. ඔබට සුබ අංකය වන්නේ අංක 5.